අනිත් අය නිදාගද්දි, අනිත් අය පාඩම් කරද්දි, අනිත් අය රිලැක්ස් වෙද්දි ඔයාගේ බැංක් account එකට මුදල් ගලා ගන්න ක්‍රමයක් ගැන තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. කිසිම කොපිරයිට් හෝ නීතිමය ප්‍රශ්නයක් නැතුව වෙන අයගේ සවුන්ඩ් ට්‍රැක්, වෙන අයගේ වීඩියෝ ෆුටේජ් යූස් කරලා මේ ක්‍රමය හරහා හැමෝටම ලේසියෙන්ම මුදල් ගන්න හැටි ලංකාවේ පළවෙනි වතාවට අද වීඩියෝ එකෙන් අපි ඔයාලට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. සුපුරුදු විදිහටම ඔයා අදත් එක තුලා ඉන්නේ SLT කන්ඩස් YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන රිලැක්සින් මියුසික්. එහෙම නැත්නම් ස්ටඩි මියුසික්. ඒ වගේම මෙඩිටේෂන් මියුසික් වීඩියෝස් හදලා ඒ හරහා මුදල් උපයන ආකාරය ගැන. ප්‍රධාන වශයෙන් ඔයාට මේ වීඩියෝස් වලින් මුදල් උපයන පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි 5 එකේ මේ වීඩියෝස් හදලා විකුණන එක. ඒ වගේම දෙවෙනි ක්‍රමය තමයි රිලැක්සින් මියුසික් YouTube channel එකක් හදලා මම කියලා දෙන විදිහට වීඩියෝස් එඩිට් කරලා මුදල් උපයන එක. එහෙනම් අපි මුලින්ම බලමු කොපිරයිට් ප්‍රශ්න නැති රිලැක්සින් මියුසික් වීඩියෝ එකක් හදාගන්න කොහොමද කියලා. හරියවලනේ අපි දැන් බලමු මේ රිලැක්සින් මියුසික් වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට මේකට අවශ්‍ය නම් කොපිරයිට් නැති වීඩියෝ ෆුටේජ් ඒ වගේම ඔඩියෝ ක්ලිප්ස්. ඉතින් මම මේ වීඩියෝස් ගන්න pixabay.com කියන වෙබ්සයිට් එකෙන්. ඉතින් මම දැනටමත් මගේ මේන් channel එකේ කියන SLT contest channel එකේ මේ pixabay site එකෙන් ගත්ත වීඩියෝ ක්ලිප්ස් යූස් කරන කිසිම කොපිරයිට් ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඒ වගේම මොනිටයිසේෂන් වලත් කිසිම ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේ pixabay site එක වගේම තවත් මේ වගේ free වීඩියෝ ක්ලිප්ස් දෙන site තියෙනවා. ඒ site යූස් කරලා ඔයාලට විවිධ වීඩියෝ ක්ලිප්ස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපි හදා රිලැක්සින් මියුසික් වීඩියෝස් නිසා මම රෙකමන්ඩ් කරනවා මෙන්න මෙතන වීඩියෝස් කියලා සිලෙක්ට් කරලා මෙන්න මෙතන නැචරල් කියලා ටයිප් කරන්න. ඉතින් ඔයා ස්ටඩි මියුසික් හදනවා නම් ඒකට අවශ්‍ය වීඩියෝ ෆුටේජ් ගන්න ඕනේ. මම නැචරල් කියලා ක්ලික් කරලා මෙතන එන්ටර් ඔබලා සර්ච් කරනවා. ඔයාට පේනවා ඇති 4K quality එකෙන් වගේම HD quality එකකිනුත් ගණනාවක්ම වීඩියෝ ෆුටේජස් බලා ගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මෙන්න මේක මම ක්ලික් කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක ඕනම YouTube වීඩියෝ එකකට යූස් කරන්න. ඉතින් මෙතන free download ක්ලික් කරලා ඔයාට අවශ්‍ය quality එකකින් මේක download කරගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මේක තප්පර 28යි තියෙන්නේ. ඉතින් මේ විදිහට විනාඩිය තප්පර 28 තප්පර 30 තියෙන වීඩියෝ ෆුටේජස් ඩවුන්ලෝඩ් කරගන්න ඕනවා මුලින්ම. ඉතින් මේ විදිහට ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලට පුළුවන් ඒව ඔයාගේ වීඩියෝ එකට ඇඩ් කරන්න. ඉතින් මෙතනදී ඔයාලට ප්‍රශ්නයක් නැති මම දැන් මුලින්ම වීඩියෝ ෆුටේජස් 10ක් ගත්තොත් ඒ 10ම ආයි වෙන වීඩියෝ එකකට යූස් කරන්න බැරිද? ඇත්තටම මෙහෙම කරන්න පුළුවන්. මොකද මේවා කොපිරයිට් වදින් නැති මියුසික් වීඩියෝස්. ඉතින් ඔයාලට ඕනම කෙනෙක්ට මේවා අරන් මේ වගේ වීඩියෝ ෆුටේජස් අරන් යූස් කරන්න පුළුවන්. හරියාල්නේ. දැන් මම ඔයාලට කියලා දුන්නා මේ රිලැක්සින් මියුසික් වලට අවශ්‍ය වීඩියෝ ෆුටේජස් නොමිලේම ලබා ගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට කැමති නම් මේ pixabay ලයිසන් එක අරන් උනත් මේ වීඩියෝ ෆුටේජස් යූස් කරන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට ගොඩක් දීර්ඝ වීඩියෝ ෆුටේජස් ලබා ගන්න පුළුවන්. ඉතින් හරි දැන් මේකට අපි සවුන්ඩ් ගන්න කොහෙන්ද? ඉතින් ඒකට අපි Google එකට ගිහලා YouTube audio library කියලා සර්ච් කරන්න ඕනේ. ඉතින් මෙන්න මේක තමයි YouTube audio library එක. ඉතින් ඔයාලට YouTube creator studio එකට ගිහලා මෙන්න මේ අයින තියෙන audio library කියන එක ක්ලික් කරලා මේකට එන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන music track එකකටවත් copyright වදින්නේ නැහැ. ඒ කියන්නේ මේ හැම එකම YouTube එක ඇතුලේ ඔයාලට free use කරන්න පුළුවන්. ඉතින් ඔයා 5 එකේ sell කරන්න හිතන් ඉන්නවා නම් YouTube කරන අයට මේ ඕනෙම footage එකක් use කරන්න පුළුවන්. ඉතින් මෙතනදි මට අදාළ වෙන්නේ මෙතන mood කියන එක. මොකද රිලැක්සින් මියුසික් වලට ඒ වගේම මෙතන happy ඒ වගේම romantic වගේ apply කරලා මෙන්න මෙතන මේ මියුසික් tracks පෙන්වනවා. ඉතින් ඔයා study music නම් ඒකට ගැලපෙන විදිය, රිලැක්සින් මියුසික් නම් ඒකට ගැලපෙන විදිය මියුසික් එකක් select කරලා මෙන්න මෙතනින් download කරගන්න පුළුවන්. ඔයාලට වෙන්නේ නැති කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේක download වුණා. ඉතින් මේ විදිහේ මියුසික් tracks කිහිපයක්ම download කරගෙන ඔයා download කරපු වීඩියෝ footage එකට මේවා එකතු කරලා ලේසියෙන්ම රිලැක්සින් මියුසික් වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. ඔයා පාවිච්චි කරන edit කරන software එකට මේ වීඩියෝ footages සහ audio clips දාලා පැයක විතර රිලැක්සින් වීඩියෝ එකක් ඔයාලට ලේසියෙන්ම හදාගන්න පුළුවන්. හරියල්නේ ඔයා දැන් දන්නවා රිලැක්සින් මියුසික් වීඩියෝ එකක් හදාගන්න කොහොමද කියලා. ඉතින් ඔයා රිලැක්සින් මියුසික් වීඩියෝස් ගැන අයිඩියා එකක් ගන්න ඕන නම් YouTube එකේ search bar එකේ රිලැක්සින් මියුසික් කියලා search එකක් දාලා මේ වීඩියෝස් බලන්න. ඉතින් ඔයාලට පේනති මේ වීඩියෝස් හැම එකකටම වගේ මිලියන 5 මිලියන 100 වගේ views තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් මේවා කොච්චර මිනිස්සු හොයනවාද කියලා. ඉතින් මේ ගොඩක් වීඩියෝස් පැය 2යි පැය 3යි එහෙම නැත්නම් විනාඩි 40යි වගේ ඩියුරේෂන්ස් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේන නැති ඉතින් දැන් ඔයාලට හිතෙන්නේ නැති මේ වීඩියෝ එකට අපි සවන් දෙද්දි මේකදී skippable ads. ඉතින් ඔයා දන්නේ නැති YouTube එකේ මුදල් උපයන ඔයා ads play කරන්න ඕනේ. නමුත් ඔයා skippable ads use කරන්න ඕනේ කියලා. ඇත්තටම මෙහෙම නැහැ. ඔයාලට skippable ads use කරන්න නැතුව මේකදී ඔයාගේ banner ads විතරක් enable කරලා තියන්න. ඉතින් banner ads use කරාම ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. banner ads use කළා ඔයාලට මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම මේක අහන කෙනාටත් කිසිම බාධාවක් වෙන්නේ නැහැ. ඉතින් අන්න එහෙම YouTube එකේ මුදල් උපයන්නේ. ඉතින් මගේ YouTube channel එකත් ඔයාලට පොඩ්ඩක් පෙන්නන්න.
ඉතින් පේනතවට pure relaxing music කියලා search එකක් දාලා මේ channel එක බලන්න පුළුවන්. ඉතින් මේකෙත් videos තියෙනවට idea එකක් ගන්න පුළුවන්. ඉතින් මේ හැම එකකටම videos මම Pixabay එකෙන් අරන් YouTube audio library එකෙන් තමයි මේකට අවශ්‍ය audio track එක ගත්තේ. ඉතින් ඔයාලට videos 10ක් බලා ගන්න පුළුවන් පැයේ ඒවා. ඉතින් අන්න එහෙම YouTube එක හරහා මුදල් උපයන්නේ. ඒ වගේම අපි දැන් jump වෙමු 5 වලට. ඉතින් 5 වලට ගියා relaxing music කියලා search එකක් දැම්මාම ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. මෙතනදී මේකෝ relaxing music videos විශාල ගණන් වලට අලෙවි කරනවා. ඉතින් අපි මෙන්න මේ select account එකට යමු. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙයාගේ orders 614ක් ඇවිල්ලා තියෙනවා. මේ වෙනකොට orders 13ක් තියෙනවා. ඉතින් මේකේ basic plan එකේදී මම ඔයාලට කියලා දීපු විදිහට ඔයා පැයේ වීඩියෝ 10ක් හැදුවොත් ඔයා $160ක්. ඔයාට මේකට කීයක්වත් වියදම් වෙන්නේ නැහැ. නමුත් ඔයා මේ පැයේ වීඩියෝස් 10ක් හදලා ඔයාලට පුළුවන් ඒක රුපියල් 30000කට වගේ මුදලකට අලෙවි කරන්න. ඉතින් ඔයාලට දැන් ප්‍රශ්නයක් එයි මෙච්චර ගණන් දීලා මේව ගන්නවද කියලා. ඉතින් මේකේ orders දැක්කම ඔයාලට හිතා ගන්න පුළුවන් මේවා අනිවාර්යෙන්ම ගන්නවා. ඒ වගේ මේකේ standard package එකට ගියොත් පැයේ වීඩියෝස් 20ක් තියෙනවා. ඉතින් මේකට මෙයා $320ක් අය කරනවා. ඒ වගේම ප්‍රීමියම් පැකේජ් එකට ගියොත් පැයේ වීඩියෝස් 30ක්. ඒක $480ක් රුපියල් ලක්ෂයකට ආසන්න මුදලක් මෙයා අය කරනවා මේ රිලැක්සින් මියුසික් වීඩියෝස් හදන්න. ඉතින් මේ විදිහට ඔයා පැයේ වීඩියෝස් 30ක් හැදුවොත් ඔයාලට ලක්ෂයක වගේ මුදලක් උපය ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන 5 account එක create කරන්න. නැත්නම් ඔයාගේ තියෙන account එකටම I will create YouTube channel 10 relaxing meditation music videos. ඉතින් මේ title එක වෙනස් කළා ඔයාලට පුළුවන් මම relaxing meditation study music ඔයාලට දෙනවා කියලා මෙතන gig එකක් දාන්න. ඉතින් gig එකක් දැම්මම ඔයාලට orders එයි. ඉතින් ඒ orders මම ඔයාලට කියලා දීපු ක්‍රමයටම ඔයාලට පුළුවන් videos create කරලා ඒ videos Google Drive එක දාලා client ලබා දෙන්න. ඉතින් ඒක හරහා ඔයාලට 5 එක හරහා විශාල මුදලක් උපයන්න පුළුවන්. ඒ ගමම්ම ඔයාගේම YouTube channel එක create කරලා ඔයා හදන videos YouTube එකට upload කරලා ඒ හරහාත් මුදල් උපයන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් තේරෙන්නේ නැති මේක කොච්චර ලේසිද කියලා. ඒ වගේ මේකද අපිට ගොඩක් ලොකු ක්ලයින්ට්ලා ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් මේක orders වලින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ මම මේ හැම දෙයක් ගැනම කියලා දුන්නා. මොකද ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාගේ ideas පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න. තවත් වටින වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.